Abans LED ටික කියලා දෙනවා repair වලට. බලමු power in කරලා මොකක්ද වෙලා තියෙන්නේ කියලා. power in කරා 2000. standby release වුණා. බලන්න වෙනාද double event ප්‍රශ්නයක් තියෙන්නේ. බලමු මේ ගල්ල කොහොමද හදාගන්නේ කියලා. ටික ගලවලා තියෙන්නේ. ඔයාලට වෙනාදී මෙතන ribbon දෙකක් තියෙනවා. මම මේ ribbon එක open කරා කොයි පැත්තද කියලා ලෙඩේ හොයාගන්න හින්දා අපි power in කරලා බලමු. මේ පැත්තේ double image ප්‍රශ්නයක් නැහැ. තුනේ නේද? මේ පැත්තේ double image ප්‍රශ්නයක් නැහැ. අනිත් පැත්තේ තමයි තියෙන ලෙඩ. බලමු අනිත් පැත්ත ගලවලා. මේ ටීවී එකේ මේ පැත්ත හොඳට වැඩ කරනවා. ඊට අමතරව මේ පැත්ත ribbon එකේ තමයි ලෙඩේ තියෙන්නේ. මෙතන ඉඳන් line 1 2 3 4 5 6යි 7යි line 7ක් මම අහලා තියෙන්නේ. 7ක් නෙමෙයි sorry 6ක් පහලා තියෙන line. මේ line 6 අහලා තියෙන්නේ. අබන්න පව දීලා. Like seals and even dolphins. Orcas are highly social creatures with matrilineal family groups that are considered the most stable